හයි වෙල්කම් බැක් ගේමින් කිඩ් කෙලි තියාලනේ අදත් අපේ අලුත් මලුත් විඩියෝට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා හැමදාම කියන්න වගේ කලින් විඩියෝට ෆස්ට් කමෙන්ට් දාපු CK චමි ප්‍රොඩක්ෂන් SL ටෙක් ලයින් එතකොට ජයලා ලොකු විතාන FF ගේමින් වල හැමෝටම ගොඩක් ස්තුතියි කියලා විඩියෝට යන්න කලින් මතක් කරන යාළුවනේ අනිවාර්යයෙන්ම යාළුවනේ කියනවා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පල්ලෙය රතු පාටින් අකුරු වගේකින් ලියලා ඇති එකක් ඒක යාළුවනේ සුදු පාට කරලා එහා පැත්තේ මත වෙන ගන්ටාරටත් මොහොකින් හරි ගහගෙන යන්න ඉතින් මචං අනිවාර්යයෙන්ම මොහොකින් හරි ගහගෙන යන්න අනිවාර්යයෙන්ම මචං මේ වීඩියෝ එක මචං අනිවාර්යෙන් ස්කිප් නොකර බලන්න ඊට කලින් මතක් කරනවා මගේ අනිත් channel එකේ වීඩියෝ එකක් දාලා ඇති මචං මේ වගේම දෙයක් හරිද ඒ කියන්නේ ඒකෙන් කරාට පස්සේ ඒක දාගත්තට පස්සේ එදාම සල්ලි ගන්න පුළුවන් දෙයක් හරිද හරි මචං ඒකත් බලන්න පළල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති වීඩියෝ එක ඒක පට්ටම වැදගත් වීඩියෝ එකක් හරිද ඒක මම කියන්නේ මීට වඩා අනිවාර්යෙන් බලන අයට ගොඩාක් වාසි වෙයි හරිද හරි මචං අද ගෙනාවේ මචං ක්ලිප් කැප් ගැන දෙයක් කියන්න හරිද යන්න එපා මචං මුකුත් අහන්න නැතුව මචං අනිවාර්යෙන් කියන්නේ මොකද ක්ලිප් ක්ලැප් හරිද හරි යාළුවනේ හරිද ඔයාලා දන්නව වුණාට මචං දැන් අතෑරලා නැත්තේ මචං වැඩේ අතරින්න එපා දැන් තමයි මචං සුපිරිම ටික ඇවිල්ලා තියෙන්නේ හරිද ක්ලිප් කැප් ඇප් එකේ මචං ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක හරි කමෙන්ට් සෙක්ෂන් එකේ උඩමයි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන්නේ හරිද ඇප් එක අනිවාර්යෙන් දැන්ම ඩවුන්ලෝඩ් කරගන්න හරිද ඊට පස්සේ මචං කොහොමද මොකක්දයි මේ මෙච්චර කියන්නේ හැමෝම ඉතින් මචං දැන් ඒ කාලේ ඉවරයි හරිද දැන් ඔයා ගාව දැන් පරණ account එකක් තියෙන එක ඩිලීට් කරන්න හරිද මොකද දැන් සල්ලි දෙන්නේ නැහැ පරණ account වලට ඔන්න කිව්වා පරණ ක්ලිප් ක්ලැප් account වලට සල්ලි දෙන්නේ නැහැ. දැන් මේක ඩිලීට් කරලා අනිවාර්යෙන් description එකෙන් හරි මේ අනිවාර්යෙන් download කරගන්න ක්ලිප් කැප් එක. හරිද? මොකද දැන්ම ඔයාලට withdraw එක ගන්න පුළුවන්, සල්ලි ගන්න පුළුවන්, game එක ගන්න top up කරගන්න පුළුවන්. මම වීඩියෝ එක අන්තිමට පෙන්නන්න ඔක්කොම. හරිද? ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ app එක දාගත්ත පස්සේ rewards වලට ගිහලා redeem වලට යන්න. හරිද? අර මීතල් වලින් පෙන්නුවේ අන්න එතනට යන්න. හරිද? එතනට ගිහලා යාළුවනේ මෙන්න මේ කෝඩ් එක ගන්න. 39යි 28යි 12යි 96යි 22 ඔන්න දැන් කෝල් එක ලියාගෙන යන්න ඕක ගැම්මට ඔතන ගහන්න මචං. හරිද? මොකද ඔතන තමයි බෝනස් එක හම්බෙන්නේ. ඕක ගැහුවට පස්සේ තමයි යාළුවනේ withdraw එක දෙන්නේ. මොකද නැත්තම් ඔය හොරර් රෙෆරල් අන්න එහෙම සීන් තියෙනවනේ. ඔන්න ඔහම යාළුවනේ 39යි 28යි 12යි 96යි 22. හරිද? ඔන්න ඔය කෝඩ් එක ගහලා redeem rewards කියලා දෙන්න. හරිද? redeem rewards දුන්නාට පස්සේ ඔයාලට බලන්නකො හම්බ වෙන දේ. හරිද? මට දෙන්න බෑ මොකද මේක මේ කෝඩ් එකනේ. ඒ නිසා ඔයා දෙන්න. හරිද? download කරගෙන දීලා බලන්නකො. හරිද මචං? හරි ඊට පස්සේ මම කියන්නම් මොකද්ද මේ දැන් අලුතෙන් ඇවිල්ලා තියෙන සීන් එක කියලා. හරිද? ඔයාලට නිකම්ම සල්ලි වෙන්න පුළුවන්. හරිද? දැන් හරි ඔක් ගැහුවා ඊට කලින් මතක් කරනවා පල්ලෙයා ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ මගේම වීඩියෝ එකක් ඇති යාළුවනේ. හරිද? මචං ඒකේ වැඩෙත් කරන්න කියලා ඉල්ලීමක් කරනවා. ඒක පැය දෙකකින් ගන්න පුළුවන් දෙයක්. හරිද? කිව්වේ නැහැ කියන්නේ ඔච්චරයි කියන්නේ. හරිද? ඔන්න මතක් කරා අන්තිම පාරට. අනිවාර්යෙන් බලන්න. හරිද? හරි මචං. ඊට පස්සේ මේකේ සල්ලි හොයන්න. හරිද? මචං මෙච්චරයි කරන්න තියෙන පොඩි වැඩ ටිකයි. හරිද? නිකම්ම හම්බ වෙනවා. හරිද? හරි යාළුවනේ. හරිද? දැන්ට මට ඩොලර් 0.50ක් ඇවිල්ලා තියෙනවා. හරිද? නැහැයි කියන්න බෑනේ මචං. ඒක මුණ රීලෝඩ් එක ගන්න පුළුවන්. හරිද? ගැම්මට මචං මෙතන තියෙන ස්පින් ඔයක්. හරිද? ඒව නම් ඉස්සරින් නම් තිබ්බයි කියමුකෝ. හරිද? ස්පින් කරන්න පුළුවන්. හරිද? දැන් අපිට ස්පින් කරන්න පුළුවන් කියමුකෝ. හරිද? ස්පින් කරාම එතන හම්බෙන්නේ ඩොලර් මචං. තනි කර ඩොලර් වලින් හම්බෙන්නේ මචං. හරිද? ඉතින් මචං රීලෝඩ් ගන්න පුළුවන් කියන්නේ ඩොලර් වලින් හොයලා රීලෝඩ් ගන්නවයි කියන්නේ මචං ඒ තරම් chance එකක් ලංකාවේ කොහෙවත් නැහැ. හරිද? මේ මෙන්න ස්පින් එකක්. හරිද? ඔන්න ඕකනම් දැකලා තියෙන ඉතින් අපේ ක්ලිප් කැප් කරපු අය හැමෝම වැඩේට බහින්න මචං බොක්කෙම. හරි දැම්ම ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ link එක ඇති අනිත් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන වීඩියෝ එකත් බලන්න. හරිද? ඒක බලන්න අමතක කරන්න එපා. හරිද? මුලින් මේක කරා ඊට පස්සේ අරකට කරන්න දෙකෙම වාට හෙට වෙනකොට ප්‍රතිලාභයක් ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මේ පේනවාද ස්පින් කරන්න තියෙනවා. හරිද? ස්පින් කරගම මචං සල්ලි තමයි. හරිද? වැඩි කතා නැහැ. හරිද? ඒක දන්නවනවා. මෙතන තනි ක්‍රම තියෙන සල්ලි 0.50 ඩොලර් එක ගේමක් ඇත්තෙම නැහැ. හරිද? ඊට පස්සේ මචං අලුතෙන් ඇවිල්ලා තියෙන අයිටම් තෝගයක්. හරිද? සල්ලි නිකන් දෙනවයි කියන්නේ බලාගෙන ඉන්නකොට. හරිද? හරි මචං ඊට කලින් පෙන්නන්න මෙන්න මෙතන ගේම්ස් තියෙනවා. හරිද? ඔය ගේම්ස් ගෙවුවට පස්සෙත් හම්බෙන්නේ සල්ලිම තමයි. හරිද? හරි මචං එල ක්ලිප් කැප් එකේ අසාර්ථක වුණ අයට දැන් සාර්ථක වෙන්න දැන් තමයි ක්‍රමය කියන්නේ. හරිද මචං? ඉතින් මචං ඔය ගේම්ස් ටික ගහන්නකො එතනක් දෙනවනේ. ඊට වඩා ලේසි ක්‍රමයක් කියන්න. හරිද? මචං හැමෝම දැන්ම වැඩේට බහින පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ දෙකේම දාලා ඇති link එක ඔන්න ඔය කෝඩ් එක ගාලා රිවර්ඩ් එක ගන්න 39යි 28යි 12යි 96යි 22 දැන්ම පොතක ලියාගෙන යන්න. එතන කොනේ රිවර්ඩ් එක ඊට පස්සේ එතනින් ගන්න පුළුවන්. ඊට පස්සේ මචං මෙන්න ඒ ඇප් එකේම තියෙන සුපිරිම ගේම් එකක්. හරිද? අතන ගේම්ස් වල නෙමෙයි තිබ්බේ අර අතන මේ රිවර්ඩ් වල තියෙන. හරිද? මේකේ මචං පේනවා ඇති අපිට
මේ කැට පුරවන්න තියෙන හරිද කැට රෝල් කරන්න කැට රෝල් කරගම මචං අපිට ඒ වෙලේම සල්ලි හම්බෙනවා සල්ලි හම්බෙන එක එහා කොනේ ටර්ටල් රිවර්ට් වලට වැටෙනවා මචං ඒ තරම්ම ලේසි මචං මෙන්න මේක තමයි ලේසිම කෑල්ල හරිද ඔය තියෙන ලකී රෝල් කියලා අන්න එතනින් තමයි ඒ සීන් එක තියෙන හරිද මචං ඔන්න මචං කිව්වා හරිද ඊට පස්සේ මම විත්ඩ්‍රෝ ගන්න විදිහත් කියන සල්ලි ගන්න විදිහ හරිද කට්ටිය හොයනවා රීලෝඩ් ගන්න ක්‍රමය ඔන්න මචං රීලෝඩ් ගන්න ක්‍රමය ඔන්න උතන්ට කියා මේ කාසි ටිකත් අපිට සල්ලි වලට පරිවර්තනය කරන්න පුළුවන් බය වෙන්න එපා. ඔන්න අද කියන තැනට ගියාට පස්සේ යාළුවනේ මේ තියෙන මොබයිල් රීචාර්ජ් ශ්‍රී ලංකාව කන්ට්‍රි එක තේරුවා. ඔයාගේ නම්බරේ ගෙව්වා. ඔක්කොම සල්ලි ටික ඔයාගේ ෆෝන් නම්බරයට එවා ගත්තා. ගේමක් ඇත්තෙම නෑ. දැන්ම වැඩේට බහින්න ඔන්න ඔය කෝඩ් එකක් තියෙන පේන 39 එක පොතක ලියා ගන්න. අර රිඩීම් කියන තැන ඒක ගන්න ගිහලා හරිද? ඊට පස්සේ ඔන්න ඔය විදිහට යාළුවනේ ඕකත් කරගන්න ඔන්න ඔහම රීලෝඩ් එක ගන්න පුළුවන්. දැන්ම ආයෙ එකපාරක් මතක් කරන පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තව වීඩියෝ එකක් ඇති මචං මීට වඩා පැය දෙකෙන් සල්ලි ගන්න පුළුවන් දෙයක්. ඒක බලන්න ගේම් එකටම ටොප් අප් කරගත්ත හැයි දෙකටම වැඩේ කරගෙන යන්න යාළුවනේ හොඳට ඔයාලට දෙයක් කරගන්න පුළුවන්. එහෙනම් කිනාදර ගිල්ල එන වෙල්කම් බයි ගෙවින් කිනවල හැමෝටම තේරුවන් සරණයි යාළුවනේ.